ඔන්න ඉතින් ලස්සන ජෝඩුවක් තව පෙන්වන්න හැදුවා. ඉතින් මේකේ ඉන්න ඔයගොල්ලන්ට පේන ඇති ලස්සන කුරුල්ලෙක් පිටිපස්සේ අපි දැන් ඔයගොල්ලන්ට කිව්වා සර්ප්‍රයිස් බ්‍රීඩ් එකේ නැත්තම් බ්ලඩ් ලයින් එක අපි ඔයගොල්ලන්ට එළියට දෙන්නේ නැති නැත්තම් කියන්නේ නැති බ්‍රීඩ් එකේ කුරුල්ලෙක් තමයි මේ ඉන්නේ. මෙයාගේම බ්ලඩ් ලයින් එකේ ජෝඩුවක් තමයි දැන් ඔයගොල්ලෝ කලින් දැක්කේ දෙන්නෙක්. දමිත් කියන්නකෝ ඉතින් අපි සර්ප්‍රයිස් බ්‍රීඩ් එක පොඩ්ඩක් පිටිපස්සට තියලා කියන්නකෝ මේ කිරිල්ලි ගැන විස්තරයක්. අකිල මේ කිරිල්ලි තමයි සබ්ජා පුල්ලි බ්‍රීඩ් එක. මේ නාගර්කෝවිල් බ්‍රීඩ් එක නෙමෙයි මේ බ්‍රීඩ් එක. සබ්ජා පුල්ලි. සබ්ජා පුල්ලි ඒ බ්‍රීඩ් එක ඕක. මේ පිටිපස්සේ ඉන්න කුරුල්ල මං ඔයාලට කිව්වා වගේ මං මුඩේ ටේල් එක 10. සර්ප්‍රයිස් බ්‍රීඩ් එක. අනිවාර්ය සර්ප්‍රයිස් බ්‍රීඩ් එක. මේක අපේ සර්ප්‍රයිස් බ්‍රීඩ් එක. මේ දෙන්නගේම අයි ෂැඩෝස් හරි වෙනස්. මං ඔයාලට ෆොටෝස් දාන්නම් ඔයාගේ චැනල් එකේ මේ පරයියන්ගේ අයි ෂැඩෝස් කොහොමද තියෙන්නේ කියලා. ඇත්තටම ලෙන්සස් වගේ මේ පරයියන්ගේ අයි ෂැඩෝස්. මාරම ලස්සනයි මේ කිරිල්ලි. මට ආයි කියනවා ජාබරේ මොකද්ද මේ කිරිල්ලිගේ වංශේ? සබ්ජා පුල්ලි, සබ්ජා පුල්ලි ලයින්. සබ්ජා පුල්ලි ලයින් එකේ කිරිල්ලියෙක් තමයි මේ ඉන්නේ. ඒ වගේම පිටිපස්සේ ඉන්න කුරුල්ලා, පිටිපස්සේ ඉන්න කුරුල්ලා අපි ඔයගොල්ලන්ට කියපු සර්ප්‍රයිස් බ්‍රීඩ් එකක් අපි ඉස්සරහට දෙන්නම් ඒක වැඩි විස්තර. එකතු වෙලා ඉන්න ඉතින් මේ වගේ වටින දෙයක්, දුර්ලභ දෙයක්, සුපිරි වැඩක් ආවොත් අකි පිජන් ලොෆ්ට් එකෙන්ම තමයි ඉතින්.